ලෝකයේ පුදුමයන් හත ගැන ඔබට නිතරම තොරතුරු ඇහෙනවා. ඔබ ඒ ගැන කතා කරනවා. නමුත් මනුෂ්‍ය ඉතිහාසයේ බිහි වූ අති විශිෂ්ටතම නිර්මාණයක් ඔබේ ඇස් ඉදිරිපිටම අනුරාධපුරයේ ඇති බව ඔබ කවදා හෝ සිතුවාද? පුරාණ ලෝකයේ විශ්මිත උසම නිර්මාණ තුන වනුයේ ඊජිප්තුවේ කුෆු සහ කෆරේ පිරමිඩ දෙකත් ශ්‍රී ලංකාවේ ජේතවනාරාම ස්තූපයත් වේ. ගීසා සානුවෙහි පිහිටි මේ මහා පිරමිඩ දෙකට පසු ලොව ඇති තුන්වන විශාලතම නිර්මාණය වනුයේ ජේතවනාරාම ස්තූපරාජයා බව ඔබ දැනගෙන සිටියාද? ඇත්ත වශයෙන්ම පැරණි ලෝක පුදුම හත යනු ලෝකයේ ශ්‍රේෂ්ඨතම නිර්මාණවල ලයිස්තුවක් නෙමේ. එය ග්‍රීක ජාතිකයන්ට පහසුවෙන් ළඟා විය හැකි මහා නිර්මාණවල එකතුවක් විතරයි. ඔවුන්ට එදා ජේතවනාරාමයේ චෛත්‍ය, සීගිරිය, ඉන්දියාවේ අජන්තා, බරාබර්, එල්ලෝරා, චීනයේ පළමුවන චීන අධිරාජ්‍යයාගේ සමාධිය සහ ටෙරාකොටා හමුදාව, චීන මහා ප්‍රාකාරය වැනි ලෝක පුදුමයන් මගහැරීමෙන් එය හොඳටම තේරුම් ගන්න පුළුවන්. ගීසා පිරමිඩ දෙක සාදා ඇත්තේ හුණුගල් වලින්. ජේතවනාරාම ස්තූපය සාදා ඇත්තේ පිලිස්සූ ගඩොල් වලින්. ඉතින් ජේතවනාරාමය යනු මිනිසා විසින් එදා මෙදා තුර ඉදිකරන ලද ලොව පරිමාව අතින් විශාලතම ගඩොලින් නිමා වූ නිර්මාණයයි. ජේතවනාරාමයේ චෛත්‍ය මහා ඉංජිනේරු නිර්මාණයක් වන්නේ විශාලත්වය නිසාම පමණක් නෙමෙයි. එහි හැඩය, භාවිතා කළ ගණිතමය සහ භෞතික විද්‍යාත්මක මූලධර්ම හා අනුගමනය කළ ප්‍රමිතිය ඉතාමත් වැදගත් වෙනවා. අපි මේ කතා කරන්නේ අති විශාල ප්‍රමාණයක ගඩොල් මිලියන 93ක් ගැන. සෑම ගඩොලක්ම ඉතා සූක්ෂම ලෙස නිපදවා ඇති අතර එහි සම්පීඩක ශක්තිය එනම් කම්ප්‍රෙසිව් ස්ට්‍රෙන්ත් එක නූතන කාර්මික ගඩොල් වලට වඩා දස ගුණයක් වැඩි. 2026 CNN ට්‍රැවල් වාර්තාවකට අනුව මෙම ස්තූපයේ ඇති ගඩොල් වලින් ලන්ඩනයේ සිට එඩින්බරෝ දක්වා හෝ නිව්යෝක් සිට පිට්ස්බර්ග් දක්වා අඩි 3ක් උස තාප්පයක් ඉදි කළ හැක. ලංකාවෙන් උදාහරණයක් ගත්තොත් අඩි 3ක් උස තාප්පයක් දෙවිනිවර සිට කංකසන්තුරේ දක්වා ගොස් නැවත අලිමංකඩ දක්වා සාදන්න පුළුවන්. අතීතයේ ගඩොල් නිෂ්පාදනය සඳහා ඉතා උසස් හා විශේෂ අමුද්‍රව්‍ය සංයුතියක් භාවිතා කර ඇති බවත් ගඩොල් පෝරුණු තුළ ඉතාමත් ප්‍රශස්ත මට්ටමේ ගඩොල් පිළිස්සීමක් සිදු කර ඇති බවත් නවතම පර්යේෂණ වලින් තහවුරු වෙනවා. චෛත්‍යයේ හැඩය තෝරා ගැනීම භෞතික විද්‍යාත්මක මූලධර්ම අනුව සිදු කර ඇත. ස්තූපයේ හැඩය ධාන්‍යාකාර හෙවත් වී ගොඩක හැඩයට සමාන වේ. නමුත් මෙය ආගමික තේරීමක් හෝ හම්බයක් නොවේ. භෞතික විද්‍යාත්මකව මෙවැනි සුවිසල් ස්තූපයක් සඳහා වඩාත්ම ස්ථායි හැඩය ධාන්‍යාකාර හැඩයයි. අපේ මුතුන් මිත්තන් භෞතික විද්‍යාත්මක මූලධර්ම වලින් ගණනය කළා තමයි මේ හැඩය තීරණය කළේ. මෙම හැඩය මගින් බර නිසා ඇතිවන පීඩනය පැතිවලට නොයා කෙලින්ම පහළට ස්තූපයේ පදනම වෙත යොමු කරනවා. මෙය ස්තූපයේ පාර්ශ්වික තෙරපුම නැත්නම් ස්තූපයේ බිත්තිවලට තියෙන තෙරපුම අවම කරනවා. එවිට බර දරා ගැනීමට පිටතින් ආධාරක අවශ්‍ය වෙන්නේ නැහැ. ස්තූප ගර්භය ස්තරයෙන් ස්තරයට ගොඩනගා ඇත. වක්‍රතාවය පාලනය කර ඇත්තේ තිරස් වලලු හෙවත් ගණිතමය තට්ටු දැමීමේ නැත්නම් මැතමැටිකල් ටෙරසින් ක්‍රමය මගිනි. සෑම වලල්ලක්ම පහළ ස්තරයට වඩා තරමක් කුඩා අරයක් සහිතව සකස් කර ඇති නිසා විශාල ඉරිතැලීම් ඇතිවීම වැළකේ. ක්‍රිස්තු වර්ෂ 3 වන සියවසේ අගභාගයේ හා 4 වන සියවසේ මුල භාගයේ මහා සේන රජතුමා විසින් මෙම ඉදිකිරීම සිදු කළ අතර ඔහුගේ පුත් කීර්තිසිරි මේඝවර්ණ රජු නැත්නම් ඔබ අප හොඳින් දන්නා නාමය කිත්සිරි මෙවන් රජු විසින් මෙම ව්‍යාපෘතිය සම්පූර්ණ කරන ලදී. මහා වැව් තැනු රජු ලෙස ප්‍රසිද්ධ මහසෙන් රජතුමා මහා වැව් 16ක් සහ ප්‍රධාන ඇලමාර්ග දෙකක් ඉදි කළ අතර ආසියාවේ අලි ඇතුන් විශාල ප්‍රමාණයක් එකතු වන මින්නේරිය වැව ඉන් ප්‍රධාන වේ. අදටත් එතුමා මින්නේරිය දෙවියෝ නැත්නම් මහසෙන් දෙවියෝ ලෙස ගෞරවයට පාත්‍ර වේ. අපි සංඛ්‍යා දත්ත දෙස බලමු. නිර්මාණය අවසන් වූ සමයේ ස්තූපය අඩි 400ක් හෙවත් මීටර් 122ක් උසින් යුක්ත වුණා. සියවස් ගණනාවක් අතහැර දැමීම සහ ප්‍රතිසංස්කරණයෙන් පසු අද ස්තූපය මීටර් 71ක් එනම් අඩි 233ක් උසකින් පැවතියත් පරිමාව අතින් මිනිසා විසින් ඉදිකරන ලද ලොව විශාලතම ගඩොල් නිර්මාණය තවමත් ජේතවනාරාමයයි.
දැන් ඔබට වැටහෙනවා ඇති මේ දැවැන්ත ස්තූප රාජය ආගමික ගොඩනැගිල්ලක් පමණක් නොව වසර 1700කට පෙර බිහි වූ අදටත් ලොවේ නවීන ඉංජිනේරු දැනුමට අභියෝග කරන විස්මයක් බව. ඔබ ජේතවනාරාම ස්තූප රාජය අභියසට ගිය විට හදවතින්ම එය වන්දනා කරන්න. ඉන්පසු ස්තූපයේ දෙස විමසිල්ලෙන් බලන්න. ස්තූපයේ හැඩය, ගඩොල්වල ස්වභාවය, ස්තරයෙන් ස්තරය තිරස් වලලු ලෙස ස්තූපයේ ගොඩනගා ඇති ආකාරය අධ්‍යයනය කරන්න. ඔබ ඉදිරියේ විරාජමානව ඇත්තේ මනුෂ්‍ය ඉතිහාසයේ එදා මෙදා තුර ඉදිකරන ලද අති විශිෂ්ටතම ඉංජිනේරු විස්මයන්ගෙන් එකක් බව සිහියට ගන්න. බෞද්ධ ස්තූපයක් යනු සොහොන් ගැබක් නොව බුදුරජාණන් වහන්සේගේ සහ ධර්මයේ ශ්‍රේෂ්ඨත්වයේ සිහිපත් කරන අනුස්මරණීය නිර්මාණයක්. එම නිසා ස්තූපයක හැඩය පිරමීඩයකට වඩා සංකීර්ණ වෙනවා. ස්තූප ඉදිකිරීමේදී බලහත්කාරයෙන් වැඩ කරවා ගැනීමක් සිදුවන්නේ නැත. ශිල්පීන්ට වැටුප් ගෙවනු ලබයි. ස්තූපයක් ඉදිකිරීම යනු සම්බුද්ධ ශාසනයේ චිරස්තිය වෙනුවෙන් කරන මහා පුණ්‍ය කර්මයක්. එබැවින් වැටුප් ලබන ශිල්පීන්ට අමතර සාමාන්‍ය ජනතාව ස්වේච්ඡාවෙන්ම මෙම දැවැන්ත කාර්යයට දායක වෙනවා. එක ගඩොලක් හෝ ස්තූප භූමියට ගෙනත් දීම පවා මහා පුණ්‍ය කර්මයක්සේ සැලකූ අපේ ජනතාව අදටත් ස්තූප වැනි බෞද්ධ නිර්මාණ හෝ වැව් වැනි පොදු නිර්මාණ සිදු කරන විට මෙලෙස ස්වේච්ඡාවෙන් දායක වීම අපේ සංස්කෘතියේම කොටසක්. පුරාණ ශ්‍රී ලාංකික ඉංජිනේරුවන් ඉතා උසස් තාක්ෂණික නිර්මාණ බිහි කරලා තියෙනවා. ඒ ගැන මම වීඩියෝ කීපයක්ම කරලා තියෙනවා. ඒවාත් බලන්න. වර්තමාන විද්‍යාඥයන් හා ඉංජිනේරුවන් උත්සාහ දරන්නේ අපේ මේ අතීත තාක්ෂණය නැවත සොයාගෙන ගොඩනැගිලි කර්මාන්තය වැඩි දියුණු කරන්නයි. අප සෑම විටම සිතා සිටින්නේ නවීන තාක්ෂණය හරිම දියුණුයි කියලා. නමුත් දැන් නවීන තාක්ෂණයත් පුරාණ තාක්ෂණයේ උදව් හොයනවා. ලෝකය වෙනත් දෙසක් බලා සිටිද්දී නිහඬව සිටින මේ දැවැන්ත ස්තූප රාජයා ලෝකයේ ප්‍රකට පුදුමයන් හත දෙස බලා සිටින්නේ උපේක්ෂාවෙන්. ජේතවනාරාමයේ යනු ලෝකයේ වර්තමාන ඉංජිනේරු දැනුමට කළ අභියෝගයක්. වසර 1700කට පෙර ඉදි වූ ජේතවනාරාමය එදා මෙන් අදටත් අනුරාධපුරයේ ඉතා ගාම්භීර ලෙසත් නිහඬවත් කිසිවෙකුට අභිබවා යා නොහැකි ලෙසත් විරාජමානව නැගී සිටි. ජේතවනාරාම ස්තූප රාජයා চিරාත් කාලයක් විරාජමානව වැජඹේවා යන්න අපේ ප්‍රාර්ථනාවයි. ඔබේ දැනුම හා රසවින්දනයට පහත වීඩියෝ නරඹන්න. නැවත හමු වෙනතුරු ඔබට ජයම වේවා.